ගොඩ ගනු ලැබුවා. එවර චමින්දගේ ආවරණය සාර්ථකයි. ගගයාගේ සුදා අනුවර්ථ නාමයෙන් ක්‍රීඩකයන් අතර ක්‍රීඩා ලෝලීන් අතර ජනප්‍රිය ක්‍රීඩකයා මේ ගඟේ ක්‍රීඩා සමාජය සතු දක්ෂ ක්‍රීඩකයා. රාජපක්ෂ මධ්‍ය විද්‍යාලයේ නියෝජනය කරන තාමත් පාසල් වයසේ පසුවන ක්‍රීඩකයා ලකුණ ඒ අනුව සමරගමුවට හිමි වනවා. ඒ අනුව ක්‍රීඩකයින් අතර අවබෝධය මනා වැදගත් වනවා වොලිබෝල් ක්‍රීඩාවේ. ආවරණයක් හසු කර ගැනීමට ඉඩකඩ ලැබෙන්නේ නෑ. එවර මේ අනුව ලකුණ හිමි වනවා සබරගමුව නියෝජනය කරනු ලබන ගඟේ අය ක්‍රීඩකයින්ගේ ලකුණු ස්ථානගත කිරීමක් මා හිතන්නේ. අපි බලමු. තාමත් ධුවනයේ රැඳෙන පන්දුව එවර සාර්ථකයි. යළිත් ගඟේ අය ක්‍රීඩා සමාජය පන්දුව යොමු කරනු ලබනවා. පහරට පහර සාර්ථකයි. එවරටත් ගඟේ අය ක්‍රීඩකයිනුත් මේ තරගය අත් නොහරින සටනක නියැලෙනවා. වටේට අවතීර්ණ වී සිටිනවා ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි හිතවතිනි. ඒක ඔසවා දීමක් එවර සාර්ථක වන්නේ නෑ. ආවරණයට හසු කර ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නෑ. ඒ අනුව.